ටේල් බ්ලේඩ් එකක් එහෙම නැත්නම් ගයිඩ් බ්ලේඩ් එකක්. ඒ කියන්නේ එහෙම නැත්නම් අර පිටිපස්සෙන් හුලං එන දිශාවට හරවන කොටසක් නැතුව ඒක ඉබේම හුලං එන දිශාවට හැරිලා කැරකෙන විදියට කොහොමද සුළං මෝලක් එහෙම නැත්නම් වින්ඩ් ටර්බයින් එකක් ඩිසයින් කරන්නේ කියලා එක තමයි මේ කරලා තියෙන්නේ. ඔයගොල්ලොත් try කරන්න ලංකාවේ හුළඟ හමන ප්‍රදේශවල මේ ක්‍රමයට ඉතා පහසුවෙන් නිර්මාණය කරන්න පුළුවන් වින්ඩ් ටර්බයින් එකක් විදුලිය ලබා ගැනීමට එහෙම නැත්නම් ජලය පොම්ප කිරීමට හෝ වෙනත් යාන්ත්‍රික කටයුත්තක් සඳහා සුළඟ එහෙම නැත්නම් රිනියුවබල් එනර්ජි නැත්නම් පුනර්ජනනීය බලශක්තිය යොදා ගන්න පුළුවන් පරිසරයට හානියක් නොවන පරිද්දෙන් ඒ ළඟට ආර්ථික වශයෙන් තමන්ගේ වැඩ කටයුතු එදිනෙදා පහසු කරගන්නත් ඒ වගේම පහසුකම් අඩු දුරස්ථ එහෙම නැත්නම් දුෂ්කර ප්‍රදේශවල ග්‍රාමීය ප්‍රදේශවල යම් යම් කටයුතු කරගන්න. ඒ නිසා ඔයගොල්ලෝ try කරලා බලන්න. මගේ channel එක හොඳයි කියලා හිතෙනවා නම් කරුණාකරලා subscribe කරන්න. ඒ වගේම යාළුවන්ට මේ පණිවිඩය දෙන්න please. Thank you.